dreamers, welcome back to my YouTube channel. අදත් මම ඔයාලව හම්බෙන්න ආවේ ලස්සන රහසක් ගැන කියලා. ඉතින් මම කලින් සතියේ වීඩියෝස් වලත් කිව්වා මම මේ channel එකේ ගොඩක් මේ beauty products review කරනවා කියලා. ඉතින් මම අද හිතුවා මේ එක beauty product එකක් ගැන කතා කරන්න. ඉතින් මේ product එක social media එක ඇතුලේ ගොඩාක් වලට viral ගියපු product එකක්. ඉතින් ඒක ගැන ඔයාලට පොඩ්ඩක් කියන්න කියලා මම හිතුවා. ඉතින් කවුරු හරි guess කරන්න පුළුවන්ද මම මොකක් ගැනද කතා කරන්න යන්නේ කියලා. හරි දැන් ඔයාලා ගෙස් කරා හරි මම අද කතා කරන්න යන්නේ ස්නේල් මියුසින් ගැන. ස්නේල් මියුසින් කොහොම බලනවා ඉතින් අම්බෝ මේ වගේ දෙයක් මූණේ ගන්නවද කියලා. ඉතින් ඒක ඒ තරම්ම ප්‍රසිද්ධයි. විශේෂයෙන් TikTok එකේ මාරු විදිහට මේක viral ගියා. ගොඩක් අය මේ ගැන review කරලා තිබ්බා. ඉතින් සාමාන්‍ය ඉතින් ඇයි මේ සාමාන්‍ය මේ ස්නේල් මියුසින් වලින් products තියෙනවා හැමතැනින්ම තියෙනවා. නමුත් මම කතා කරන product එක COSRX කියන brand එක. මේ COSRX කියන brand එක Korean company එකක්. මේකේ කියන්නේ මේ ස්නේල් මියුසින් වගේම මේගොල්ලෝගේ කියන්නේ මම අද කතා කරන්න යන්නේ ස්නේල් මියුසින් පවර් එසෙන්ස් එක ගැන. ඉතින් මේක තමයි ගොඩක් කලාට මේ වයිරල් ගියේ. ගොඩක් අය රිවිව් කරලා තිබ්බේ. ඉතින් අද කියන්නේ මම යූස් කරන ප්‍රොඩක්ට් එක මම ගත්තේ Amazon එකේ. ඉතින් Amazon එකේ මේක කොච්චරම best selling beauty product එකක්. ඉතින් ඒක මම ඔයාලට මේකේ ස්ක්‍රීන්ෂොට් එකකුත් දාන්නම්. ඒක කොච්චර ප්‍රසිද්ධද කියලා බලන්න. ඉතින් මම දැන් ටික දවසක් වෙනවා මේක පාවිච්චි කරන්න අරන්. ඉතින් අපි කතා කරමු මේ සාමාන්‍ය මේ අපි ස්නේල් මියුසින් කියන්නේ මොකක්ද කියලා දන්නවනේ. ඉතින් ස්නේල් මියුසින් එකක් කියලා කියන්නේ කියන්නේ ගොළු බෙල්ලෙක්ගේ අපි සෙවල සිංහලෙන් කොත් සෙවල. ඉතින් ඒක ඉතින් ඒ වගේ දෙයක් අයි බියුටි ප්‍රොඩක්ට්ස් වලට දාන්න කියලා හිතනවනේ. ඉතින් මේක මේ පොඩි අතීත කතාවකුත් තියෙනවා. මේ කියන්නේ මේක ස්නේල් මියුසින් ෆාම් කියන්නේ ගත්තේ ඒක කියන්නේ මේක හොඳයි කියලා මේගොල්ලෝ ඉස්සරම අයිඩෙන්ටිෆයි කරගත්තේ මේ කියන්නේ ස්නේල් කියන්නේ ගොළු බෙල්ලෝ මේව කරන මේ ඔය වගා කරන වගේ ෆාම් එකක් තිබිලා තියෙනවා. මේ ෆාම් එකේ වැඩ කරන මිනිස්සුගේ අත්වල එහෙම මේ ගෝලු බෙල්ලන්ගේ තියෙන ස්නේල් කියන්නේ අර මියුසින් එක පොඩ්ඩක් ගෑවිලා තියෙනවා. ඊපස්සේ ටික දවසක් යද්දි මෙයාලා තේරුණාලු ස්කින් එකේ පොඩ්ඩක් අත්වල මේ සොෆ්ට් ගතියක් තියෙනවා. ඊපස්සේ එතනින් පස්සේ තමයි ඒගොල්ලෝ මේක අයිඩෙන්ටිෆයි කරලා තියෙන්නේ මේකේ හොඳ ප්‍රොපර්ටි එකක් තියෙනවා. මේ ස්කින් එකේ පොඩ්ඩක් හයිඩ්‍රේෂන් එක මේන්ටේන් කරන්න පුළුවන් ප්‍රොපර්ටි එකක් තියෙනවා කියලා මේගොල්ලෝ අයිඩෙන්ටිෆයි කරලා තියෙන්නේ. ඊට පස්සේ ගොඩක් වෙලාට මේ අපි දියුණු ලෝකෙක ඉන්නේ. ඉතින් ඒ හින්දා මේගොල්ලෝ ස්ටඩීස් කරලා ක්ලිනිකල් ට්‍රයල්ස් කරලා ඉතින් මේක මෙයාලා ස්ටඩීස් කළා මේගොල්ලෝ කියලා තියෙනවා මේක මේ ගොඩක් වෙලාට ස්කින් එකට හොඳයි මේ හයිඩ්‍රේෂන් එක මේන්ටේන් කරන්න මේකේ ගොඩක් හොඳ ප්‍රොපර්ටිස් අන්තර්ගත වෙනවා කියලා තමයි. ඉතින් ඒක තමයි පොඩක් අතීත කතාව ගැන මම කිව්වේ මේක කොහොමද මේ මාකට් එකට එන්නේ කියලා. ඉතින් අද මම කතා කරන්න යන්නේ මේක තමයි ප්‍රොඩක්ට් එක. හරි මේක මම එළියට අරන් පෙන්නන්න. කොහෙන්නෙත් නෑ අප්පා. මේක තමයි මේ ප්‍රොඩක්ට් එක. මේ අද මේක ගහලා තියෙනවා ස්නේල් මියුසින් 96. මේකේ 96 කියලා කියන්නේ මේ සම්පූර්ණ මේකේ මේ percentage එක 96 දෙන ස්නේල් මියුසින්. ඉතින් මේක කියන්නේ ගොඩක් කලකට මේකේ මෙහෙම වෙන්න හේතුව තමයි මේකේ තියෙන ගොඩක් කලකට මේ significant property එක තමයි glycosaminoglycan. මේකට පොඩක් දිග නම. ඉතින් මේ දිග නමේ මේක තමයි කියන්නේ වැදගත්ම ප්‍රොපර්ටි කියලා කියන්නේ මේක මේ සංයෝගයක්. ඉතින් මේ සංයෝගයට පුළුවන් ජල අණු කියන්නේ අර water binding molecule එක. ඒ කියන්නේ ගොඩක් කරලා මේ අණුවට පුළුවන් ගොඩක් වතුර අණු එකතු කරලා තියාගන්න. ඒක ඒ හින්දා මේක ගොඩක් කරලා ස්කින් එකේ හයිඩ්‍රේෂන් එක මේන්ටේන් කරන්න පුළුවන් මේ benefit එකක් කියන advantage එකක් තියෙන සංයෝගයක් කියලා කියන්නේ. ඉතින් මේ වගේ මේකේ hyaluronic acid එක තියෙනවා. ඒ වගේම collagen supporting properties තියෙනවා. විශේෂයෙන්ම මේ snail mucin එක ගත්තොත් එimhe snail mucin එකේ තියෙන ගොඩක්ම significantම තියෙන advantage එක තමයි මේක අර wound healing. ඒ කියන්නේ තුවාල හොඳ කිරීමේ හැකියාවක් මේක අර ඉස්සර කාලේ නම් මේක use කරා කියලා කියනවා. ඉතින් ඒ හින්දා මේක ගොඩාක් වෙලාට කේකගේ අණු කියන්නේ සංයෝග ගොඩක් තියෙනවා. ඒ හින්දා මේක ගොඩක් වෙලාට පෝෂදායි ලෙස අපේ මූණට හොඳ දේවල් ගොඩක් දෙන්න පුළුවන් සංයෝගයක් විදිහට මේගොල්ලෝ හඳුන්වගෙන තියෙන්නේ මේ ස්නේල් මියුසින් එක ගැන. මම මේක හරි මේක මම පොඩක් අරන් පෙන්නන්න කොහොමද කියලා. මේ ගත්තොත් එහෙම මේක නිකන් අර ඇලෙන මේ අර සෙවල ගතිය තියෙනවා. මේක ගත්තාම මේ කොහොමද මේක යූස් කරන්නේ කොහොමද කියලා හිතනවනේ. ඉස්සරෝම මේ ස්නේල් මියුසින් එක අනිවාර්යයෙන් මම කලින් සතියේ කිව්වා වගේ මේක ඩෑම් ස්කින් එකක් උඩ තමයි අනිවාර්යයෙන්ම ඇප්ලයි කරන්න ඕනේ. මේක කවදාවත් ඩ්‍රයි ස්කින් එකක් උඩ මේක කියන්නේ යූස් කරන්න එපා. ඔයා මේක
ඔයාගේ මේක සෙන් කවුරු හරි කෙනෙක් මේක මම බලන කෙනෙක් සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ ගැන ප්‍රතිඵල දෙන්න නැත්නම් ඔයා ඒක ඩෑම් ස්කින් එකක් උඩ නෙවෙයි වෙන්න ඇති මේක තාමත් ඔයා ඇප්ලයි කරලා තියෙන්නේ. එහෙනම් ඒ වැරද්ද අදම හදාගන්න. ඔයාලට පුළුවන් මොකක් හරි තර්මල් වෝටර් ස්ප්‍රේ එකක් හරි මොකක් හරි ස්ප්‍රේ එකක් කරලා මූණ පොඩක් තෙත මාත්තු කරගෙන පොඩක් ඩෑම් විදියට තියාගන්න. තියාගෙන තමයි ඔයා මොකක් හරි මේ කියන්නේ මේ ස්නේල් මියුසින් එක ඇප්ලයි කරන්න ඕනේ. quantity එක ගත්තොත් එහෙම කියන්නේ කොච්චර ප්‍රමාණයක් ගන්න ඕනේ කියලා කියනවනේ. ඉතින් මෙහෙම ගත්තොත් එහෙම මේකේ 1 2 pumps it's more than enough. ඒක අපි ගත්තාම මේ අර ගොඩක් රට මේ කියන්නේ අර ගොඩාක් හයියෙන් අතුල්ලන්න යන්න එපා. සාමාන්‍ය විදිහට අර තෙත මාත්තු කරනවා වගේ පොඩක් එහෙම කරලා evenly එක blend කරලා දාන්න. එහෙම තමයි සාමාන්‍ය මේක use කරන්නේ. එතකොට දැන් මේක ගාලා ඉවරනාට පස්සේ අනිවාර්යයෙන්ම මොයිස්චරයිසර් එකක් ගන්න ඕනි. ඒක සාමාන්‍යයෙන් මම කලින් සතියේත් කිව්වා අපේ ස්කින් කෙයාර් එක බේසික් ප්‍රින්සිපල් ටික අනිවාර්යයෙන්ම අපි ට්‍රීට්මන්ට් එකක් කරාට පස්සේ මොයිස්චරයිසර් කරන්න ඕනේ. මොකද ඒක අර මොයිස්චර් එක අපි ලොක් කරනවා කියන එක තමයි කරන්නේ. ඉතින් ඒක වෙනවර මොයිස්චරයිසර් එකක් ගන්න ඕනේ. මොයිස්චරයිසර් එකෙන් පස්සේ අනිවාර්යයෙන්ම සන්ස්ක්‍රීන් එකක් ගන්න ඕනේ. අනිවාර්යයෙන්ම සාමාන්‍යයෙන් සන්ස්ක්‍රීන් එක මම සන්ස්ක්‍රීන් එකක් ගැනත් මම පස්සේ වීඩියෝස් වලට කරන්න කොහොමද සන්ස්ක්‍රීන් එක යූස් කරන්නේ කොයි වගේ දේවල් තෝරගන්න. සාමාන්‍ය සන්ස්ක්‍රීන් අනිවාර්යෙන් 30 වත් තියෙන SPF 30 වත් තියෙන එකක් අනිවාර්යෙන් ඔයාලා යූස් කරන්න ඕනේ. අපි කොච්චර ට්‍රීට්මන්ට් කරත් වැඩක් නැහැ. කොච්චර ලස්සන හැමදේම කරත් වැඩක් නැහැ. ඒක ප්‍රොටෙක්ට් කරන්න අනිවාර්යෙන්ම සන්ස්ක්‍රීන් එක යූස් කරන්න ඕනේ. ඒක තමයි අපේ තියෙන ප්‍රින්සිපල්ස් ටික. මගේ කලින් සතියේ වීඩියෝ එකත් අහලා තිබ්බා මේකේ මිල කොහොමද කියලා අහලා තිබ්බා. ඉතින් මම මේක ගත්තේ කලින් කෝගේ මම මේක ගත්තේ Amazon එකේ. Amazon එකේ මේකේ මම පවුම් වලින් කියන්න මම ලංකාවේ මිල හරියටම දන්නේ නැහැ. ඇත්තරම මේ මම මේක ගත්තේ පවුම් 15ට Amazon එකේ. ලංකාවෙත් මම දැකලා තියෙනවා සමහර කියන්නේ pages වලින් එහෙම ඕක ඒගොල්ලෝ විකුණනවා. නමුත් හරියටම මම එහෙම තියෙන ලංකාවේ කඩයක් දන්නේ නැහැ. ඉතින් මෙහෙත් අපි මම අර කලින් කිව්වා අපි නම් සාමාන්‍යයෙන් super drug boots වලින් තමයි ගන්න. නමුත් එහෙම ගිහලා ගන්න බෑ නම් අපි කොරකට Amazon එකෙන් තමයි ඕඩර් කරලා ගන්නෙ. ඉතින් ඒක තමයි පවුම් 15ක් උනේ. හරි ඉතින් මං හැමදේම වගේ කිව්වා ඕනි හැමදේම. ඉතින් ඔයාලත් පාවිච්චි කරලා බලන්න මේක. ඉතින් මේක කියන්නේ හැමදේම කියන්නේ වයිරල් ගියා කියලා නැහැනේ. ඉතින් අපි ඒවා මං අර කලිනුත් කිව්වා වගේ පොඩක් හොයලා බලලා මොකද්ද මේකෙන් වෙන්නේ කියලා බලලා ඉතින් හොඳ නම් ඔයාලා මේක යූස් කරන්න. යූස් කරලා ඉතින් ප්‍රතිඵල තියෙනවා නම් මටත් මැසේජ් එකක් දාන්න මට කමෙන්ට් කරන්න. ඉතින් කොහොමද මේක යූස් කරේ ඔයාලගේ කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා මටත් කියන්න. ඉතින් මට සතුටුයි මොකද මං අලුත් දෙයක් කියලා දුන්නාම මේ දේ යූස් කරලා ඔයාලට ප්‍රතිඵල තියෙනවා නම් ඉතින් මටත් සතුටුයි. ඉතින් ගොඩක් දේවල් කතා කරා. ඉතින් ලබන සතියේත් මේ වගේම ලස්සන වෙන රහසක් කරන් මම එන්න. ඉතින් එතකන් ඔයාලට සුබ සතියක්.